යාළුවනේ ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ආර්ථික වටිනාකමක් තියෙන ඉඩමක් ගැන විස්තරයක්. හිස් ඉඩමක් එහෙම නෙමේ යාළුවනේ. මේ ඉඩමේ කුඩා නිවසක් වගේම බෝඩින් කාමර හතරකුත් තියෙන නිසා ඔයාලට ආර්ථික වශයෙන් ගොඩක්ම වටිනවා. ඒ වගේම අපි යම් ප්‍රදේශයකට යනකොට අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි රැකියා ප්‍රශ්නේ. ඔන්න ඒකටත් මම විසඳුමක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ නිවස ආසන්නයේ කර්මාන්ත ශාලා විශාල ප්‍රමාණයක් තියෙන නිසා ඔයාලට රැකියා අවස්ථා බහුලව තියෙනවා. අද වීඩියෝ එකට යන්න කලින් තවත් පුංචි දෙයක් මතක් කරන්නම්. ඔයාලගෙත් නිවාස ඉඩකඩම් තියෙනවා නම් ඉක්මනින්ම විකුණ ගන්න. ඔයාලටත් පුළුවන් මේ වගේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ මේ තිරේ දිස්වන 075 91 46 804 කියන house.lk අපේ WhatsApp දුරකථන අංකයත් එක්ක සම්බන්ධ වෙන්න. යාළුවනේ අද අපි මේ කතා කරන ඉඩම අපට හම්බ වෙන්නේ අබතලේ පරණ පාරේ එනකොට. ඒ කියන්නේ මේ නිවසේ ඉඳලා ගල්වාන නගරයට තියෙන්නේ මීටර 350ක වගේ දුරක්. ඒ කියන්නේ ඔයාලට පහසුකම් ගැන බය වෙන්න දෙයක් නෑ. ඔයාලට මේ වීඩියෝ එකේ මුලින් දැක්ක කොළොන්නාව ආසන්නයේ තියෙන ලොකුම පෙට්‍රල් ෂෙඩ් එකට තියෙන මීටර 300ක වගේ දුරක්. ඒ වගේම යාළුවනේ IDH උණ රෝහලට මුල් ඒරියාව දිසා රෝහලට ගොඩක් ආසන්නයේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. ඒ වගේම කොළඹ මාතර හයිවේ එකට කිලෝමීටර් එකහමාරක වගේ දුරක් මේ නිවසේ ඉඳලා තියෙනවා. තේ කොළ ෆැක්ටරි, ඇඟලුම් කර්මාන්ත ශාලා ගොඩක් තියෙන නිසා ඔයාලට ගොඩක්ම වටිනවා. දැනට යාළුවනේ ඔයාලට මේ ඉඩමේ ගොඩක් ඉඩ තියෙන නිසා කුලියට දෙන්න ඕන තරම් කාමර හදන්න පුළුවන්. ඒ කියන්නේ ඇනෙක්ස් හදලා ඔයාලට, ඒ කියන්නේ මේ කුඩා නිවසේ පදිංචි වෙලා ඒ දේවල් කරගන්න පුළුවන්. ඒක තමයි තියෙන ලොකුම වාසිය. ඒ වගේම යාළුවනේ ඔයාලට ප්‍රවාහන පහසුකම් ගැන බය වෙන්න දෙයක් නෑ. ගල්වාන හන්දියේ ඉඳලා මොනරාගල කොළඹ, කඩුවෙල කොළඹ, රත්නපුර කොළඹ බස් තියෙන නිසා ඔයාලට ඕනම තැනකට ඉතා පහසුවෙන් ළඟා වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ගම් වතුර ආපදා ගැන බය වෙන්න දෙයක් නෑ. දැනට මේ ඉඩම කිසිම හේතුවකට ගම් වතුරෙන් යට වෙලා නෑ කියලා හිමිකරු අපට පැවසුවා. ඉතින් මං කලින් කිව්වා වගේ කර්මාන්ත ශාලා විශාල ප්‍රමාණයක් නිවස ආසන්නයේ පිහිටලා තියෙන නිසා ඔයාලට ගොඩක්ම වාසි. ඉතින් මීටර් 100ක් වගේ දුරින් මේ නිවසට භාවනා මධ්‍යස්ථානයක් වගේම වෙඩින් හෝල් එකකුත් තියෙනවා කියලා තියෙනවා. සම්පූර්ණ ඉඩම තියෙනවා පර්චේස් 34ක්. ඉතින් තාප්පයකින් වට කරලා තමයි තියෙන්නේ. ඒ වගේම මේ නිවසත් එක්ක කුලී කාමර හතරකුත් තියෙනවා. මං ඔයාලට කලින් ඒ ගැන කිව්වා. ඒ වගේම යාළුවනේ, ඔයාලට තියෙන තවත් වටින දෙයක් කියන්නම්. ඒ තමයි මේකේ මිල. මේ ප්‍රදේශයේ යන මිලට වඩා ගොඩක්ම අඩුවට තමයි දෙන්නේ. හිමිකරුගේ ඒ කියන්නේ හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා හිමිකරු විදේශගත වෙන නිසා තමයි මේ මුදලට ඔයාලට හම්බ වෙන්නේ. මේකේ යාළුවනේ ඔයාලට පර්චේස් එක මිල කියන්නේ ලක්ෂ අටහමාරයි. ඉතින් හිමිකරුත් එක්ක කතා කරලා මිල සාකච්ඡා කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් වැඩි විස්තර දැනගන්න මේ තිරයේ දිස්වන WhatsApp අංක බිංදුවයි හැත්තෑ හතයි දාහතයි තිස්හතයි තුන්සිය හය හෝ, ඔයාලට පුළුවන් ඩිරෙක්ට්ම කතා කරන්න බිංදුවයි හැත්තෑ පහයි විසිපහයි හාරසීයයි හැත්තතුන කියන මේ හිමිකරුගේ දුරකථන අංක වලට කතා කරලා වැඩි විස්තර දැනගන්න ඔයාලට පුළුවන්. හරි යාළුවනේ, මේ වගේ වටින තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.